හායි කොහොමද ඔයගලන්ට? ඔන්න ඉතින් අද මම අරගෙන එනවා ඇපල් කේක් හදන විදිහ. ඉතින් අපි බලමු ඒකට මොනවද මුලින්ම අවශ්‍ය වෙන්නේ කියලා. මට මේකට අවශ්‍ය වුණේ ඇපල් ගෙඩි 4යි, බිත්තර 2යි, සීනි ග්‍රෑම් 80යි, කිරි මිලිලීටර් 100යි, vanilla ග්‍රෑම් 10යි, බේකින් පවුඩර් 10යි, පාම් පිටි ග්‍රෑම් 80යි. ඉතින් මෙන්න මේ ටික තමයි ඕනි වෙන්නේ. ඊට පස්සේ මේකට මම බිත්තර 2 කඩාගෙන ඒකට මම එකතු කරනවා සීනි. මෙන්න මේ විදියට සීනි ග්‍රෑම් 80 එකතු කරගන්නවා. එකතු කරලා මගේ විස්ක් එකෙන් මම හොඳට ඒක මික්ස් කරගන්නවා. ඒකටම මම වැනිලා ටිකක් දානවා. දාලා හොඳට විස්ක් එකෙන් මික්ස් කරගන්නවා මෙන්න මේ විදියට. ඔයගොල්ලෝ හොඳට බලා ගන්න. එතකොට ඔයගලන්ට කරන්න ලේසියි. මේ විදියට තමයි මික්ස් කරගන්නේ. ඊට පස්සේ මේකට මම එකතු කරනවා ෆ්‍රෙෂ් මිල්ක් ග්‍රෑම් 100ක්. මම ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ දාන්නම් අවශ්‍ය ප්‍රමාණය හරියටම ග්‍රෑම් 100ක් එකතු කරගන්නවා. ඔයිල් ග්‍රෑම් 40යි. මට අමතකුණා මුලින්ම කියන්න ඔයිලුත් අවශ්‍ය වෙනවා. ඔයිල් ග්‍රෑම් 40යි. වෙජිටබල් ඔයිල් ග්‍රෑම් 40යි. ඒ දෙකම දාගෙන ආපහු මෙන්න මේ විදියට විස්ක් එකෙන් හොඳට මික්ස් කරගන්නවා. මේ තියෙන්නේ මික්ස් කරගත්තට පස්සේ ඉතින් ඊට පස්සේ මේකට මම පාම් පිටි ටික දාගන්න ඕනේ. පාම් පිටි ටික මම මෙන්න මේ විදියට දාලා ඒකටම බේකින් පවුඩර් ටිකත් මෙන්න මේ විදියට දාගෙන පාම් පිටි ටික හලා ගන්නවා. කෙලින්ම අර මික්ස්චර් එකට තමයි මම දාගන්නේ. එතකොට අපිට ලේසි. ඔයගලන්ට බලන්න පුළුවන් මෙන්න මේ විදියට මම ඒකත් හලාගෙනම එකතු කරගන්නවා. ඊට පස්සේ ඒකත් විස්ක් එකෙන්ම මෙන්න මේ විදියට මික්ස් කරගන්නවා. හොඳට කැටි ගහින් නැති වෙන්න මික්ස් කරගන්න. මේ තියෙන්නේ මික්ස් කරගත්ත මික්සර් එක. ඔයගලන්ට පේනවා ඇති කැටි ගහින් නැති වෙන්න හොඳට මම මික්ස් කරගත්තා. ඊට පස්සේ අපි හොදලා ලැස්ති කරගත්ත ඇපල් ගෙඩි 4 සුද්ධ කරගන්න ඕනේ. ඒකේ පීල් එක අපි රිමූව් කරගන්න ඕනේ. ඔයගොල්ලෝ ඒකේ පීල් එක රිමූව් කරගෙන රෙඩි කරගන්න පුංචියටම කපාගෙන මම මේ පෙන්නන විදිහට. එතකොට ඔයගලන්ට ලේසි හදාගන්න. මේ තියෙන්නේ ඉතින් පීල් එක රිමූව් කරගත්ත ඇපල් ටික. ඊට පස්සේ මෙන්න මේ විදිහට මම කපා ගන්නවා. පොඩියට මෙන්න මේ විදිහට මුචුට්ටක් පොඩියට කපා ගත්තා. එතකොට අපිට කනකොට අර ලොකු කෑලි හැපෙන්නේ නැති හින්දා මම ටිකක් පොඩියට කපා ගත්තා. ඉතින් මේ තියෙන්නේ මම රෙඩි කරගත්ත ඇපල් කෑලි ටික. ඊට පස්සේ මම ඒක මගේ මික්ස්චර් එකට දානවා. මම හදාගත්ත බැටර් එක තියෙන්නේ. ඒකට මම මෙන්න මේ විදියට එකතු කරනවා. ඊට පස්සේ මෙන්න මේ විදියට මම මික්ස් කරනවා හොඳට. හැම ඇපල් කෑල්ලක්ම ඇතුළට ගිහිල්ලා බැටර් එකේ වදින විදියට මෙන්න මේ විදියට මික්ස් කරගන්නවා. ඔයාලට පේනවා ඇති මම කරන විදිහ. මේ විදියට මික්ස් කරගන්නවා. ඉතින් මේක ඇත්තටම හදන්න හරිම පහසුයි. මහ වෙලාවක් යන්නෙත් නෑ. විනාඩි 10ක් 15ක් ඇතුළත ඇපල් තියෙනවා නම් ඔයගලන්ට ඉක්මනට හදාගන්න පුළුවන්. ඊට පස්සේ මම රෙඩි කරගෙන තිබ්බ මගේ බේකින් ට්‍රේ එකට මම මෙන්න මේ බැටර් එක මේ විදියටම දාගන්නවා. දාගෙන හොඳට තුනී කරගන්නවා සමබරව එන විදියට. ඔයගලන්ට අන්තිමට පෙන්නන්නම් මම ඒක කොහොමද කරන්න කියලා. මෙන්න මේ විදියට හොඳට තුනී කරගන්නවා. ඊට පස්සේ මම මේක 180ට ප්‍රීහීට් කරගත්ත oven එකේ විනාඩි 55ක් 60ක් අතර ප්‍රමාණයක එක කෙනාගේ oven වල ප්‍රමාණ වෙනස්. ප්‍රමාණයක මම බේක් කරගත්තා. මේ තියෙන්නේ බේක් කරගත්තට පස්සේ මගේ ඇපල් කේක් එක
හොඳට ආවා. ඇත්තටම රසට ආවා, හොඳට ආවා. ගොඩාක් උසට පිපෙන්නේ නැහැ. ඉතින් මෙන්න මේ ප්‍රමාණයට තමයි ඔයාලට උසට පිපෙන්න ඕනේ නම් ට්‍රේ එක පොඩ්ඩක් පළලින් අඩු ට්‍රේ එකක් ගන්න. ඉතින් ඒක උඩට මම ඊට පස්සේ මෙන්න මේ විදියට අයිසිං sugar ටිකක් ඉහගත්තා. ඇපල් කේක් මම හිතන්නේ ඉතාලියේ නම් ගොඩක් ප්‍රසිද්ධයි. ගොඩක් මෙහි කඩවල් වල ගන්න තියෙනවා ඇපල් කේක්. මෙහි ඉතාලි මිනිස්සු නම් ගොඩක් මේක කනවා. ඉතින් ඔයගොල්ලෝ try කරලා බලන්න. හරිම ලේසි, හරිම පහසුවෙන් ගෙදර හදාගන්න පුළුවන්. ඉතින් subscribe කරලා නැත්නම් මගේ channel එක subscribe කරන්න. අලුත් වීඩියෝ එකකින් හමු වෙනතුරු ඔයගලන්ට සුබ දවසක්. Thank you for watching. Bye.